ආයිබෝවන් කොහොමද ඔයාලට? අපි අදත් ආවා කුරුණෑගලට. කුරුණෑගල දැන් වැවරවම ඉන්නේ. අද ආවේ මේ මම නම් කලින් ඇවිල්ලා තියෙනවා රෑ වෙලා කුරුණෑගල වැවරවමයි ඇතුගලට ගිහිල්ලා බලන්න. මේ නංගි ඇවිල්ලා තිබුණේ නැහැ. එයාත් එක්ක ආව කොහොමද කියලා බලන්න රෑට. ඒක මම හිතුණා පොඩි වීඩියෝ එකක් කරනවා කියලා. අද වෙච්චර ලොකු වීඩියෝ එකක් නෙමෙයි පොඩි වීඩියෝ එකක්. මේ වෙලාවට තමයි මම නම් ආසම මේ වැවරවුමට ඇතුගලට එන්න. හරිම ලස්සනයි. ඊට බහින වෙලාවට නම් පහු වෙලා දැන්. අද පොඩි මේ වීදුම් ගතියක් තියෙනවා නේ. ඒ හින්දා පොඩ්ඩක් කොහොම වෙයිද දන්නේ බලමු. රැයට ලස්සනට පේනවා ඇතුගල උඩට. අදත් පෙනෙයි කියලා හිතමු. දැන්ටත් ටිකක් ලයිට් එහෙම දාලා තියෙනවා වැවරවුමේ. මේ අපි ඉන්නේ එදා මම කලින් වීඩියෝ එකේ ගත්ත පැත්ත නෙමෙයි ඊට එහා පැත්තේ පාරේ. අර රන්තාලිය හොටෙල් එක පැත්තට යන්නේ ඒ පාරේ. මම තමයි තියෙන්නේ මෙතන. මෙතෙන්ටත් මේ ලාවට පේනවා ඇතුගල. අපි මෙතන ඉස්සරහා තියෙන පූරි කඩයක්. අපි යමු බලන්න පූරි එකක්. එකක් කාලා හරි තව පොඩි දෙයක් අරගෙන කන්න යමු ඇතුගල. වඩා තමයි ගොඩනේ. මොනවාද? ඔව් අද මේ දුමක් වගේ තියෙනවා. දුමක් පොඩි. පොඩි නෙමෙයි ඒක ලොකුටම තියෙනවා. මේ ඉස්සරහින් මෙතනින් පේන්නේ මේ ආන්දගල. මම එදා පෙන්නේ. මම දෙනවා අපේ කැමරා කරුට. ආව පූරි කන්න. එන තියෙනවා වැව අයිනෙම පූරි කඩයක්. කඩයක් කියවට මේක පොඩි ලොරිය. වට්ටා ලොරිය එක තමයි තියෙන්නේ. මොනවද ගන්න? අයිමිරිසු. ඒක. මොනවද ඒතර තියෙන ඔක්කොම මොනවද තියෙන්නේ? ඔය තියෙන ಜಾති ඔක්කොම තියෙනවා 9 මිරිස්සක්. මෙන්න මේ ಜಾති ටිකක් තියෙනවා. තව 9 මිරිස්සෙකුත් තියෙනවා. චායි තියෙනවා. මසාලා චායි. මොනවද කන්නේ? අපිට ස්පයිසි දෙකක් දෙන්න. මට පානිපූරි එකක් දෙන්න. ස්පයිසි එක. පානිපූරි එක තමයි ඔරිජිනල් එක නේ. අනිත් ඔය පස්සේ කට්ටිය හැදුණානේ. දැන් ලංකාවට. ඉන්දියාවේ තියෙන අරවා විතරයි නේ. ඒ දෙන්න බලන්න. අපි කාලා බලමු ඔරිජිනල් එක. අපි නම් කලින් ඇවිල්ලා තියෙනවා මෙතන. මෙන්න මම ගත්තා පානිපූරි එකක්. මෙයාට ගත්තා ස්පයිසි එකක්. ආලා බලමු. අනවා. ඒක කටරම දාගත්තා. කොහොමද? කොහොමද? ඔබ මෙහෙම Ito na niya Maya. Come on up.
තරයිනේ. ආපුවා ඉතින් මෙහෙත් දාලා ගිහිල්ලා. මේවා දාලා එක එක රොඩු දාලා යනවා ඉතින්. තරයි. ඔන්න වැවරවමින් යනවනම් මේ අයියා ගාවට ඇවිල්ලා මෙතනින් වලක් කාලා යන්න. Kira? Siapa? Enggak. අතර බොන්න. ඒ සැරට කෑවේද? මේම තමා තියෙන්නේ කඩේ. තාම අර පැත්තේ ඊර බැහැගෙන යනවා. අපි ඊළඟට ගිහින් බලමු කියන්නේ අපි ඊළඟට යමු ඇතුළට. පාරෙන් ඇවිල්ලා මෙතනින් දානවා අපි දඹුළු පාර. මෙන්න මෙතනින් හරවනවා වෙලගෙදර ග්‍රවුන්ඩ් එක පාරේ. මම එදත් ඉන්නම් මෙතන. ආවා ඇතුගල මුදුනට. අද වෙනස්ම ලස්සනක් තියෙන්නේ මේ. එදා දවල්නේ ආවේ. එදා පෙවුනට වඩා සෑහෙන වෙනස්. දැන් අපි ඉස්සෙල් එනකොට මේ වැවරව මෙච්චර කළුවර තිබුණේ නෑනේ. ලයිට් වැඩිය පෙවුන්නේ නෑනේ. දැන් පේනවා ලස්සනට ලයිට් ටික. අද සතිය දවසක්නේ. අද අඟහරුවාදා දවසක්. කට්ටිය ගොඩක් අඩුයි. ගොඩක් කියන්නේ දෙතුන් දෙනෙක් නම් ඇවිල්ලා ගියා. දැන් නම් නෑ වගේ. අපි දැන් ටික වෙලාවක් හිටියා. වෙලාව යනවා තේරෙන්නේ නෑ. මාර ලස්සනයි. අද මාර නිදහස් මේ වැඩිය කට්ටිය නෑ. ටික දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. සීතල හුළඟක් තියෙනවා. දැන් ටික ටික වාහන එහෙම අඩු වෙගෙන යනවා. අපි කමු වඩේ. කිනා වඩේ. ඔව් වඩේ. මොකද කරගෙන? අපි කනවා වඩේ. ඈත ලස්සන view එකක් බලාගෙන කනවා වඩේ. අපි දැන් මෙතනින් යන්න කියලා හදන්නේ. ඔයාලත් ඇවිල්ලා බලන්න. කොහේ හරි ගමනක් ගිහින් එන ගම ඒ වගේ වෙලාවක නැත්තම් ළඟ කෙනෙක් නම් රැ වෙලා ඇවිල්ලා බලන්න කොහොමද කියලා කුරුණෑගල ඇතුගල වැවරවුම කොහොමද කියලා රැට දවාල එනවා නම් ගොඩක් තැන් බලන්න පුළුවන්. ඊට වඩා ඉතින් රැ එනකොට තියෙන විදිහ වෙනස්. ගොඩක් වෙනස්. අර පන්සල් වලටත් යන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකේ දාලා තියෙන තැන් වලට. මේක වෙනම ලස්සනක් තියෙන්නේ. එන කවුරුවත් කිසිම දෙයක් මෙහි දාලා යන්න එපා. ගේන හැමදේම අරන් යන්න. පොලිතින්
වතුර බෝතල් ටොපිකොල කිසිම දෙයක් මෙහි ඉතුරු කරලා යන්න එපා. නැත්තම් තව ටික කාලයක් යනකොට අපිට කිසිම තැනක් ලස්සනට බලන්න බැරි වෙයි. හැම තැනම එක්ක රජයෙන් වහයි, ඒ තැන් වලට අනේක තහනම් කරයි. අපිම මේ දේවල් කරගන්නේ. දැන් ගොඩක් තැන් වල ඒ වෙලානේ තියෙන්නේ. අපි එවෙන් මොන හරි දෙයක් කරමු ඉස්සරහට. මේ අපිට කට්ටිය එකතු වුණොත් ඒක කරන්න බැරි වෙන එකක් නැහැ. පුළුවන් විදිහට දකින්නකට ඒ කෙනෙක්ට ඒක කියන්න. පොඩි එක්කෙනෙක්ට එහෙම කුණු දානවා නම් එයාලා ඒ කාලෙම කියපුවාම ඒක ලොකු වෙද්දි හදා ගන්නවා. එයාලා පුරුදු වෙන්නේ මේ විදිහටනේ. එතකොට පරිසරයට, සත්තුන්ට, ගහට කොළට ආදරය කරන්න පුරුදු වෙයි. අපිට ඇවිදින්න බලන්න තියෙන මේ පුංචි රටනේ. මේ රට ලස්සනට අපි තියාගත්තොත් තමයි හැමදාම මේ විදිහට බලන්න පුළුවන්. එහෙනම් අපි දැන් යමු වැවරමු පැත්තට. ඒ පැත්තත් මේ වෙලාවට ලස්සනයි. කට්ටියත් අද නම් අඩු ඇති ඒත් ඉඳි බලමු ගිහිල්ලා. අපි ආවා වැව රවුමට. මේක රමදාන්. අද සතිය දවසක් හින්දා මේ කට්ටිය ගොඩක් අඩුයි. සෙන්සුරාදා ඉරිදාට නම් ගොඩක් එනවා. එහා පැත්තේ නම් ටික මීට වඩා එනවනේ. වාහනේම නවත්තන්න පුළුවන්. වැව රවුමට එන අයට කෑම ගන්න මේ ෂොප් ටිකක් හදලා තියෙනවා. අලුතෙන් තමයි මේවා දැම්මේ. පිරිසිදුවට තියෙනවා මේවා නම් මේ වොෂ්රූම් හැම එකම හොඳයි. බෝට්ටු පදිනවා නම් ටිකට් ගන්න. එහෙමත් එතනිනුත් පුළුවන්. අද නම් බෝට් සර්විස් එක කරේ නැහැ වගේ නේ. අර වෙලාව එනකොටනේ. අර ලොකු ඒවා තිබුණානේ. එතන තියෙනවා නවත්තලා බෝට්ටු. දැන් නම් කවුරුත් පදින්නේ නැහැ. හංස බෝට්ටු. රෙස්ටුරන්ට් එකේ ටික දෙනෙක් ඉන්නවා. ඒකේ ටූරිස්ට්ලා වගේක් ඉන්නවා. බෝට් එකේ ගණන් ගහලා තියෙනවා මෙතන. කෙලවට යන්නේ. අපි ගත්තා පොඩි පොත්තුවක්. මේක අයින් ගන්න. ඒක බඩ පිරෙන්න කන්න නම් බෑ ඉතින්. නිකන් ජොලියට වගේ ගත්තේ. හාල බලමු චූටි පොත්තුව. එහෙනම් බලන්න. මේවා මේ ලේක් ඩ්‍රයිව් කියලා මේක ළඟදී තමයි හැදුවේ මේ පාක් එක. ළඟදී කියන්නේ දැන් අවුරුද්දක් වගේ ඇති. කලින් මෙහෙම මොකුත් තිබුණේ නෑනේ. පොඩි පොඩි කඩ තිබුණා. ඊට පස්සේ රෙස්ටුරන්ට් ටිකක් දාලා බෝට් රයිඩ් යන්න දාලා. ලස්සනට තියාන යනවා මෙයාලා. අපි කාලා යනවා පොඩි රවුමක් දාන්න. මැච් එක බලන ගමන්. පොඩි අයට එක එක ඒවා තියෙනවා. සෙල්ලම් බඩු.
මෙතන තියෙන්නේ පේනවත් දන්නේ චිල්ඩ්‍රන් පාක් එක. මේ පැත්තෙන් ඉඳගත්තා. ඉස්සරහින් පේනවා චූටියට අතුගලේ බුදු පිළිම. ගොඩක් අය එනවා ජොගින් කරන්න පොඩි අය එක්ක පවුල් වල කට්ටිය එක්ක. එහෙම එනවා. අපි ආවා තව පැත්තකට. කට්ටිය ගොඩක් ඇවිදින්න තමයි මෙහෙට එන්නේ මේ වෙලාවට. මේ වෙලාවට නිදහස් කට්ටිය අඩුයි. මෙතන තියෙන ලොකු නුග ගහක්. මේ සෑහෙන ලොකුයි. එහා පැත්තේ හදලා තියෙනවා ව්‍යායාම කරන අයට ව්‍යායාම කරන්න. ඒවා හදලා තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා ඉතින් ගොඩක්. හරි එහෙනම් අපේ අද පොඩි වීඩියෝ එක මෙතන ඉවර කරන්න. ඔයාලත් කුරුණෑගල මේ අවටින් යන වෙලාවක මේ පහු කරගෙන යන වෙලාවක කොළඹ පැත්තට දම්බොල්ල අනුරාධපුර යන වෙලාවක ඇවිල්ලා බලන්න. රෑ වුණත් ලස්සනට බලන්න පුළුවන්. රෑ හරි දවල් හරි මේ නෙලාවක ඇවිල්ලා බලලා යන්න. හරිම නිදහස්. මේ දවල්ට ඕනනම් කෑම කන්න එන්න පුළුවන්. ඉඩ තියෙනවා. ඒත් ගේන කිසිම දෙයක් මෙහි දාලා යන්න එපා. මේ කිසිම තැනක පොලිතින් එකක්වත් කිසිම දෙයක් නැහැ මෙහෙනම්. ඇතුගලේ නම් ටිකක් තියෙනවා. මෙහෙ කිසිම දෙයක් නැහැ. පිරිසිදුවට තියෙනවා. ගොඩක් මහන්සි වෙනවා ඉතින් ඔය නගර සභාවල වැඩ කරන ඒ මිනිස්සු මාර මහන්සියක් වෙනවා මේවා මේ විදිහට තියාගන්න. අපි ඒවා කැත කරන එක ලොකු වැරද්දක්. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නවත්තන්න. අපේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්. බලලා like එකක් comment එකක් දාන්න. ඔයාලගේ තව මොනවද වෙනස් වෙන්න ඕනේ. ඒ අදහස් ටිකක් comment එකක් දාන්න. එහෙනම් ජය වේවා.